ආයුබෝවන් උණුසුම් පුවත් ලබසන ඉගෙනෙන ඔබගේ YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණ තවත් උණුසුම් පුවතක් දිවයිනට බලපෑ ඇති අයහපත් කාල කුණ තත්වයේ හේතුවෙන් පුත්කලයන් 37000කට අධික පිරිසක් පීඩාවට පත්ව ඇති බව ආපදා ක්‍රමන කරන මධ්‍යස්ථානය පවසනවා ගත වූ දින 6 තුල පවුල් 10063කට අයත් 37158 දෙනෙකු මෙලෙස පීඩාවට පත්ව ඇති බවයි එම මධ්‍යස්ථානයේ නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ එමෙන්ම පුත්කලයන් 3562 දෙනෙකු තවදුරටත් අවතැන්ව සිටින බවත් ඔවුන් සඳහා අවශ්‍ය සහන කටයුතු අඛණ්ඩව සිදු කරන බවත් ආපදා ක්‍රමනාකරණ මධ්‍යස්ථානය වැඩිදුරටත් ප්‍රකාශ කළා අයහපත් කාලගුණයේ වැඩිම බලපෑම වාර්තා වන්නේ බස්නාහිර පළාතෙන් එමෙන්ම අත්නගලෝ අය සඳහා නිකුත් කළ ගම්මු තුනතුරු වැගවීමෙන් නිපැතනය ඉදිරිපෑ 47 දක්වා දීර්ඝ කර තිබෙනවා මෙවැනි උණුසුම් පුවත් ලබසනින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න ඔබට සුබ දවසක්